ආයුබෝවන් යාළුවනි මම අද ඔයගලන්ට විස්තර කරන්න යන්නේ 2018 තිරගත වෙච්ච කොල්මන් සහ ත්‍රාසජනක චිත්‍රපටයක්. කතාව වෙන්නේ මෙහෙමයි. එක ජෝඩුවක් එද්දී යාළගේ වාහනේ ඇක්සිඩන්ට් වෙනවා. යාළගේ වාහනේ ඇක්සිඩන්ට් වෙන මේ කැලෑවේ පුරාම මාස දෙකක් වගේ කාලයක් ඇතුළතම මිනිස්සු ගොඩාක් අතුරු දහන් වෙලා. ඉතින් මේ ගැන එක පැත්තකින් පොලිසිය පරීක්ෂණ කරනවා. තවත් පැත්තකින් මේ අතුරු දහන් වීමට හේතු වෙච්ච භයානක මුර්ගයෙක් ඉන්නවා. ඉතින් මේ සතා කැලේ පුරාම පතුරවන භයානක භීෂණය තමයි මේ චිත්‍රපටිය පුරාම විස්තර වෙන්නේ. චිත්‍රපටි කතාව පටන් ගන්නකොටම අපිට පෙන්වන්නේ ඇෂ්ලි කියන ලස්සන කෙල්ලෙක්. එයා ඇවිල්ලා නිදහස් කරලා තියෙන එයාගේ මහත්තයා මැක්ස්වෙල් එක්කගෙන යනවා. මැක්ස්වෙල් වාහනයට ඇතුළු වුණාට පස්සේ දෙන්නම ආපහු ගෙදර යන්න පටන් ගන්නවා. මැක්ස්වෙල් කරපු වැරදින්ද ඇෂ්ලි ඉන්නේ යත් එක ගොඩක් තරහින්. කොහොම හරි මැක්ස්වෙල්ගේ විහිළු තහලුවින්ද ඇෂ්ලිගේ හිතේ තියෙන තරහ නැති වෙලා යනවා. පස්සේදී එයාලා පෙට්‍ර ෂෙඩ් එකක් ළඟ එයාලගේ වාහනේ නතර කරනවා. මැක්ස්වෙල් යනව කැම ටිකක් අරගෙන ඉන්නේ එතන තියෙන වෙළඳසැලට. ඒ අතරදී අපිට පෙන්වන්නේ පෝස්ටරයක් අතේ තියාගෙන ඉන්න මේ පළාතේ ෂෙරිෆ්. මේ සාප්පුවින අයිතිකාරය ෂෙරිෆ්ට කියනවා අනිවාර්යෙන් මුඛ කරන්න ඇත්තේ එයා විශ්වාස කරන විදිහට බිග් ෆුට් කියලා. ඒ වුණාට ෂෙරිෆ් මේ වගේ මිත්‍යා සත්තු විශ්වාස කරන්නේ නැහැ. මේ මාස කීපය ඇතුළේ ගොඩාක් මිනිස්සු මේ විදිහට අතුරුදහන් වෙලා තිනෝ කියලා අපිට පේනවා. අනිත් පැත්තෙන් අපිට පෙන්නනවා මැක්ස්වෙල් කබඩාවෙන් එළියට එනවා. එතකොට මේ පැත්තේ මිනිස්සු වගේක් මැක්ස්වෙල් ඉස්සරහට එනවා. එයාලා ඇවිල්ලා මැක්ස්වෙල්ට නිඳා පහස කරන්න පටන් ගන්නේ එයා වැරදි කරපු වැරදිකාරයෙක් කියලා. ඒත් මේ කිසිම දෙයකට මැක්ස්වෙල් ප්‍රතිචාර දක්වන්න යන්නේ නැහැ. එයා කිසිම සද්දයක් නැතුව ගිහින් එයාගේ කාර් එකෙන් වාඩි වෙනවා. ඊළඟට මේ ජෝඩුව ආපහු එයාලගේ ගමන යනවා. ඒ මේ අධ්‍යාල ඉක්මනටම එන්නේ ඝන වනාන්තරයක් මැද. හිත ටිකක් සංසුන් කරගන්න හිතාගෙන මැක්ස්වෙල් බියර් කෑන් එකක් පොනවා. ඒ අතරතුරේ ආපහු මේ දෙන්නගේ ජීවිතය ගැන වාද කරන්න පටන් ගන්නවා. එහෙම කතා කර කර ඉස්සරහට යති එක පාරටම මිනිස්සෙක් යාළගේ කාර් එකේ හැපෙනවා. දෙන්නම කාර් එක නතර කරලා එළියට ගිහින් බලනවා වාහනේ හැප්පුණේ කවුද කියලා. එතකොට යාළ දෙන්න දකින්න විකෘති වෙලා ලී ගලන මිනිස්සේ. මැක්ස්වෙල්ට මිනිහ ගැන ගොඩාක් දුකයි. ඒ මොන වුණත් මේ දෙන්නට හොඳටම විශ්වාසයි යාළගේ කාර් එකේ මේ මිනිස්සයා හැප්පුණේ නැහැ කියලා. ඒ අතරේ අපිට දැනගන්න ලැබෙනවා මේ ජෝඩුව ගැන කවුරු හරි ඇහැගහගෙන ඉන්නවා කියලා. ඇෂ්ලිට හිතෙනවා මේක ගැන පොලිසියට කිව්වොත් හොඳයි කියලා. ඒත් මැක්ස්වෙල් ඒකට කැමති නැහැ. එයා ඇෂ්ලි නවත්තලා කියනවා ඔයා මේක පොලිසියට කිව්වොත් අපිට ප්‍රශ්නයක් වෙන්න පුළුවන් කියලා. ඒත් මොන වුණත් කමක් නැහැ කියලා ඇෂ්ලි ළඟම තියෙන පොලිසියට කතා කරනවා. මේ අතරේ මැක්ස්වෙල් දකිනවා මොකද්ද අමුතු දෙයක් කැලෑවේ ඇතුළේ බඩගාගෙන යනවා. ඊට පස්සේ එකපාරටම මැක්ස්වෙල්ට කවුද ගල් ගහන්න පටන් ගන්නවා. එයාට හිතෙනවා මේ කවුද කියලා බලන්න. එහෙම යද්දි විශාල ගලක් ඇවිල්ලා එයාගේ මූණට වැදින එයා පල්ලෙහා තියෙන ගඟකට වැටෙනවා. ඇෂ්ලිත් කලබල වෙලා දුවන්නේ එයාගේ මහත්තයව බේරගන්න. ඉතින් එයා දකිනවා එයාගේ මහත්තය ගඟට වැටිලා ඉන්නවා. එයා දෙපාරක් හිතන්නේ නැතුව ගඟට පනින්නේ මහත්තයව බේරගන්න. ඒත් ගඟේ තියෙන වතුර පාර ගොඩාක් සැරයි. හැබැයි කොහොම හරි අවසානයේ ඇෂ්ලිට පුළුවන් වෙනවා එයාගේ මහත්තයා මැක්ස්වෙල්වත් අරගෙන ගඟේ ඉවුරට එන්න. මැක්ස්වෙල්ට සිහිය නැහැ. ඉතින් ඇෂ්ලි පිස්සුවෙන් වගේ මැක්ස්වෙල්ගේ පපුව තද කළ කොහොම හරි එයාගේ සිහිය අරගන්නවා. හැබැයි මැක්ස්වෙල්ට මොකද්ද සිද්ධ වුණේ කියලා කිසිම මතකයක් නැහැ. ඊට පස්සේ අපිට පෙන්වන්නේ මේ අපරාධය කරපු අපරාධකාරයා. මේ අපරාධකාරයා ඊට පස්සේ මේ දෙන්න ආපු කාර් එක බෑවුමින් පල්ලෙහාට තල්ලු කළා. අර විකෘති වෙච්ච මල සිරුර ඇදගෙන යනවා. මේ සිදුවීමෙන් පස්සේ අපිට පෙන්වන්නේ මේ පලාතින ෂෙරිෆ් මෑතකදී අතුරුදහන් වෙච්ච මේ සිද්ධි ගැන එයාගේ නියෝජ්‍ය නිලධාරියත් එක්ක කතා කරනවා. ඒ අතර එයා මිනිසුන්ගෙන් අහලා තියෙන බිග් ෆුට් කියන මේ සතා ගැනත් කතා කරනවා. මේ නියෝජ්‍ය නිලධාරියත් මේ පලාතේම ජීවත් වෙන ඇමරිකානු නිලධාරි. එහෙනම් එයා කියනවා මේ කතා ඇත්ත වෙන්න පුළුවන් කියලා. ඒ අතර එයාලගේ මිනිසු මේ මුර්ගය ලං කරලා තින්නේ ඌමා කියලා. කොහොම වුණත් ෂෙරිෆ් අද්භූත දේවල් විශ්වාස කරන කෙනෙක් නෙමෙයි. මේ වෙලාවේ පොලිසියේ නිලධාරියෙක් ඇවිල්ලා කැලෑවෙන් හම්බෙච්ච හදිස්සි දුරකථන ඇමතුම ගැන ෂෙරිෆ්ට කියනවා. ඉතින් ෂෙරිෆ් එදෙනින් පිට වෙලා යන්නේ ගැන හොයලා බලන්න. ඒ අතරේ අපිව ආපහු අරගෙන යන්නේ ගංගේ උරට. මැක්ස්වෙල්ගේ තත්ත්වය තාමත් හොඳ නැහැ. ඒ වුණාට වාසනාවකට වගේ ඇෂ්ලි එයාගේ සාක්කුවේ තියලා ලයිටරයක් හොයාගෙන පුංචි ගිනි මැලයක් පත්තු කරනවා. පස්සේ එයාගේ ඇඳුම් ටික ගලවල මහත්තය ළඟට ගිහලා ටික වෙලාවක් ඉඳිති උණුහුම හිඳ එයාගේ තත්ත්වය හරියන්න පටන් ගන්නවා. අනිත් පැත්තෙන් ෂෙරිෆ් ඇවිල්ලා මේ සිදුවීම වෙච්ච තැන එයාගේ පරීක්ෂණ කටයුතු පටන් ගන්නවා. කොහොම වුණත් වටපිටාවේ නම් කිසිම දෙයක් පේන්නේ නැහැ. ඊට පස්සේ එයා බෑවුමට එබිල බලනකොට දකිනවා පහළට පෙරලිලා තියෙන කාර් එක. ඊළඟට එයා එයාගේ නියෝජ්‍ය නිලධාරියට කතා කරලා උදව් ඉල්ලනවා. ඊට පස්සේ මේ දර්ශනය මාරු වෙන්නේ රාත්‍රී කාලයට. එතෙන්දී ෂෙරිෆ් දැනගන්නවා මේ කාර් එක ඩ්‍රයිව් කරලා තියෙන ඇෂ්ලි කියලා. ඒ විතරක් නෙමෙයි එයාගේ මහත්තයා අපරාධකාරයෙක් කියන එකත් ෂෙරිෆ් හොයාගන්නවා. අනිත් පැත්තේ මේ ගඟේ ඉවුරු ඉන්න ජෝඩුව තීරණය කරනවා එදා රෑ මේ ගඟේ ඉවුරු වෙම ඉඳලා
පහුවෙනිදා උදේම උදවිල්ලන්න යන. පහුවෙනිදා උදේට ඉරේලිය වැටෙනකොට මැක්ස්වෙල්ගේ තුවාල සම්පූර්ණයෙන්ම හොඳ වෙලා. අනික් අතට ඇෂ්ලි ගලවලා දාපු ඇඳුම් එයා බිම දාපු තැන නැහැ. ඉතින් ඇෂ්ලි එක හැමතැනම හොයනවා. දැන් ඉතින් කරන්න දෙයක් නැති හින්දා මැක්ස්වෙල් එයාගේ ෂර්ට් එක ගලවලා ඇෂ්ලිට දෙනවා. එයාලට එතනින් පිට වෙන්න කලින් ඇෂ්ලිට ඕන වෙනවා මුත්‍රා කරන්න. එයා මුත්‍රා කරද්දී ඇෂ්ලිගේ පිටිපස්සෙන් හැංගිලා බිග්ෆුට් බලාගෙන ඉන්නවා. ඇෂ්ලි එතනින් පිට වෙලා ගියාට පස්සේ බිග්ෆුට් එතෙන්ට ඇවිල්ලා ඇෂ්ලි මුත්‍රා කරපු තැන පස්ස අරගෙන ඉව කළ බලනවා. ඊළඟට මේ දෙන්නම දැන් පාරට එන්න හිතාගෙන ඉන්නේ කඟ දිගේ. ඒත් කඟේ ඉවුරු දිගේ යාලට එන එක එච්චර ලේසි නෑ. මොකද ඒ පාර ගොඩාක් දුෂ්කරයි. ඊට පස්සේ දෙන්නම කැලෑව ඇතුලෙන් යන්න තීරණය කරනවා. එයාලා කොහේ ගියත් එයාලගේ පිටිපස්සෙ ඉඳගෙන දුර ඉඳගෙන බිග්ෆුට් එයාලා දිහා බලාගෙන ඉන්නවා. මේ වෙලාවේදී අපිට බිග්ෆුට්ගේ මූණ පවා පෙන්නනවා. දෙන්න ටික දුරක් මේ විදිහට ඉස්සරහට යද්දී ඒ දෙන්නට මැහෙනව මිනිස්සු වර්ගයක් ඈතින් කතා කරනවා. ඇෂ්ලි දුර තියාම අඳුර ගන්නවා ඒ සෙට් එකේ ඉඳපු මැක්ස්වෙල්ට බැනපු මිනිස්සු කියලා. මෙයාලා එච්චර හොඳ අය නෙවෙයි කියලා මැක්ස්වෙල් දන්නවා. ඒත් ඉතින් එයාලා ළඟට ගිහිල්ලා උදව් ඉල්ලනවා වරෙන්න වෙන විකල්පයක් මෙයාලට ඉතුරු වෙලා නැහැ. ඊළඟට අපිට පෙන්වන්නේ පොලිස් ස්ටේෂන් එක. පොලිස් ස්ටේෂන් එකේදී මේ දෙන්න අතුරුදහන් වීම පිළිබඳව ෂෙරිෆ් කතා කරනවා. මේ දෙන්නගේ මේ වාහනේ වැටිලා තිබිච්ච විදිය ගැන ෂෙරිෆ්ට අමුත්තක් දැනෙනවා. පොලිස් ස්ටේෂන් එකේ ඉන්න නියෝජ්‍ය පොලිස් නිලධාරිය කියන්නේ මේක අනිවාර්යයෙන්ම බිග්ෆුට්ගේ වැඩක් කියලා. ඒ වුණාට ෂෙරිෆ් හිතන්නේ ඒක තනිකරම විකාර කතාවක් කියලා. මේ නියෝජ්‍ය නිලධාරිය ෂෙරිෆ්ට තවත් කතාවක් කියනවා. එයා කියනවා මේ කැලෑවේ ජීවත් වෙන ගෑනු කෙනෙක් ගැන. එයා ළඟට ගිහිල්ලා තොරතුරු හෙව්වොත් මේ නැතිවෙච්ච මිනිස්සු ගැන තොරතුරක් හොයාගන්න පුළුවන් වෙයි කියලා නියෝජ්‍ය නිලධාරිය කියනවා. එයා කියන විදිහට මේ ගෑනු කෙනා කැලෑව ඇතුළේ ජීවත් වෙන අමරණීය ගෑනු කෙනෙක්. අනිත් පැත්තෙන් කැලෑවින මැක්ස්වෙල් තීරණය කරනවා ඇෂ්ලි නැතුව එයා තනියෙන් ගිහින් මේ කණ්ඩායමෙන් උදව් ඉල්ලන්න. එයා ඒ කණ්ඩායම ළඟට ගියාට පස්සේ ඒ මිනිස්සු මැක්ස්වෙල් දැකලා එයාට විහිළු කරන්න පටන් ගන්නවා. ඉතින් මැක්ස්වෙල් මේව ගණන් ගන්නේ නැතුව එයාලගෙන් උදව්වක් ඉල්ලනවා. එයා මුලින්ම කෝල් එකක් ගන්න ෆෝන් එකක් ඉල්ලනවා. එතකොට මේ කණ්ඩායමේ ඉන්න නායකයා බීඩී කියනවා කැලෑව ඇතුළේ එච්චර සිග්නල් නැහැ. එහින්ද ෆෝන් එකෙන් වැඩක් නැහැ කියලා. දැන් මැක්ස්වෙල්ට ගොඩක් මහන්සි මේ කට්ටියත් එක්ක කතා කළා. මැක්ස්වෙල් කියනවා එහෙනම් අපිට පාරකට කියන්න කියලා මේ කැලෑවෙන් එළියට යන්න. මෙයා මේ විදිහට කතා කරන අතරේ මේ හැම දෙයක් තියාම ගහක් පිටිපස්සට වෙලා හැංගිලා ඇෂ්ලි බලාගෙන ඉන්නවා. ඇෂ්ලිට හදිස්සියෙම දැනෙනවා කවුරු හරි යාගේ පිටිපස්සෙන් ඉන්නවා කියලා. හැබැයි එයා දන්නේ නැහැ බිග්ෆුට් යාගේ පිටිපස්සෙන් ඉන්නවා කියලා. ඒ වුණාට දැනිච්ච බය හින්දා එයා කෙලින්ම දුවන්නේ යාගේ මහත්තය ළඟට. කොහොම වුණත් බාගෙට ඇඳුම් ගලවගෙන ඉන්න ඇෂ්ලි දැක්කට පස්සේ කණ්ඩායමේ ඉන්න මේ මිනිස්සු ඇෂ්ලිත් එක්ක කතා කරන්න පටන් ගන්නවා. එයාලගේ කණ්ඩායමේ නායකයා බීඩී කියනවා ඊට පස්සේ අපේ ට්‍රක් එකක් තියෙනවා හැබැයි මෙතන ඉඳලා පැය ගානකට පස්සේ තමයි එතෙන්ට යන්න වෙන්නේ. අපි එතෙන්ට වෙනකම් පයින් යමු කියලා. එයා එයාගේ ජැකට් එක පවා ගලවලා ඇෂ්ලිට දෙනවා ඇඟ ටිකක් උණුහුම් කරගන්න. ඊට පස්සේ අපිට පෙන්නනවා ෂෙරිෆ් ගරාජ් එකක ඉන්නවා. මේ දෙන්නගේ කාර් එක දිහා තමයි ෂෙරිෆ් බලාගෙන ඉන්නේ. එම් බලාගෙන ඉඳි ෂෙරිෆ් දකින්න කාර් එකේ තියෙන නියපාරක්. ඒ නියසලගුණ දැක්කට පස්සේ කැලෑ මොකක් හරි අද්භූත දෙයක් තියෙනවා කියලා ෂෙරිෆ්ට තේරෙනවා. මේ වෙලාවේ නියෝජ්‍ය නිලධාරිය ඇවිල්ලා ෂෙරිෆ්ට කියනවා එයා කියපු කැලෑවේ ඉන්න ගෑනු කෙනාට පිළිකාවක් හැදිලා තියෙනවා. ඒ නිසා ගෝත්‍රයේ ඉන්න මිනිස්සු ටික එකතු වෙලා ගෑනු කෙනාට අමුතු චාරිත්‍රයක් කරනවා කියලා. ඉතින් ඔයාට තොරතුරක් ගන්න නම් ඒ චාරිත්‍රයට සහභාගී වෙන්න කියලා තමයි එයා කියන්නේ. ඒ අතරේ අනික් පැත්තෙන් කණ්ඩායමේ කට්ටිය ටිකටම කැලෑවේ ඇවිදගෙන යනවා. ඒ අතරේ බිග්ෆුට් එයාලගේ කිට්ටුවටම ඇවිල්ලා එයාලා දිහා හොඳට බලාගෙන ඉන්නවා. කණ්ඩායමේ කට්ටිය මේ ගමනේ යන අතරවාරේ මැක්ස්වෙල් කරපු වැරදි ගැන ආපහු විහිළු කරන්න පටන් ගන්නවා. ඊට පස්සේ මේ කණ්ඩායමේ ඉන්න ගෝඩ් කියන කෙනාට මුත්‍රා බරක් හැදෙනවා. එයා කණ්ඩායමේ කට්ටියන්ට කියලා කැලෑව ඇතුළට ගියාට පස්සේ කණ්ඩායමේ නායකයා බීඩී කියන එයාගේ ආරක්ෂාවට තවත් කෙනෙක්ට යන්න කියලා. ඉතින් එයාගේ යාළුව බලාගෙන ඉඳිද්දී ගෝඩ් මුත්‍රා කරන්න පටන් ගන්නවා. හදිසියෙම කැලෑව ඇතුළෙන් හුහුණක් ඇහිලා එක පාරටම සද්දයක් ඇහෙනවා. මේ සද්දේ හින්දා ගෝඩ් යනවා මොකද්ද උනේ කියලා බලන්න. එතකොට එයා දකිනවා එයාගේ යාළුවගේ බෙල්ල හරහා ඉතලයක් ගිහින් තියෙන හැටි. ඉතින් ගෝඩ් අනිත් පැත්ත බලන්නත් කලින් එක පාරටම බිප්පුට එයාටත් ඉතලයක් විදිනවා. ඒ ඉතලේ බෙල්ල පසාරු කරගෙන ගිහිල්ලා එයාගේ පිටිපස්සෙන් තියෙන ගහේ යමිනෙනවා. ඊළඟට මේ භයානක මුර්ගයා ගෝඩ් ඉස්සරහට ඇවිල්ලා එයාගේ ඔළුව හරියට අලකිරියක් කුඩු කරනවා වගේ අමානුෂික විදියට පොඩි කළ දානවා. ඊට පස්සේ මේ යාළුව දිනට මොකද වුනේ කියලා බලන කණ්ඩායමේ තවත් කෙනෙක් එනවා. හැබැයි එයාට කිසි දෙයක් හොයාගන්න හම්බුනේ නැති වුණත් එයා දකින්න කැලෑව ඇතුළේ මොකක් හරි ඈතට ඇදිලා යනවා. එයා මේක දැකලා තුවක්කුවක් තරම් ගහ පිටිපස්සේ හැංගුණාට බිග්ෆුට් එයාව හොයාගෙන අතේ තියෙන පොරවකින් භයානක විදිහට එයාගේ ඔළුව කපලා දානවා. කණ්ඩායමේ ඉතුරු වෙලා ඉන්න අනිත් අය මැක්ස්වෙල්ට කරදර කරන්න පටන් ගන්නකොට ඇෂ්ලි උත්සාහ කරන්නේ එයාගේ මහත්යව බේරගන්න. එතකොටම කණ්ඩායමේ ඉන්න කෙනෙක් හිතාගන්න බැරි විදිහට එක පාරටම බිම ඇදගෙන වැටෙනවා.
අනිත් අය බලනවා මොකද උනේ කියලා. එතකොට තමයි එයාලා දකින්නේ මූණ හරහා කියපු ඊතලයක්. මේක දැකලා එයාලා හොඳටම බය වෙලා එයාලගේ තුවක්කු ටික අතට ගන්නවා. කණ්ඩායමේ ඉන්න එක්කෙනෙක් දකින්න බිග් ෆුට් දුවනවා. ඉතින් එයා ටිකටම මේ බිග් ෆුට් වෙඩි තියන්න පටන් ගත්තත් එක වෙඩිල්ලක්වත් වදින්නේ නැහැ. ඒ අතරේ මැක්ස්වෙල් එයාගේ නෝනට කියනවා ඉක්මනට දුවලා කිහිල කොහේ හරි හැංගෙන්න කියලා. කණ්ඩායමේ තවත් එක්කෙනෙක් මේ භයානක මුර්ගය දැකලා බය වෙලා ඈතට දුවනවා. ඒ අතර කණ්ඩායමේ නායකයා බිග් ෆුට් ටිකටම වෙඩි තියති. වැරදිලා එයාගේ යාළුවෙකුටත් එයා වෙඩි තියනවා. ඒ බිග් ෆුට් ගහ වටින් ඇවිල්ලා එකපාරටම යාළුවට වෙඩි තියපු කෙනාගේ බෙල්ල කපලා දානවා. මේ සිදුවීමෙන් ටික වෙලාවකට පස්සේ ඇෂ්ලි ආපහු එන්නේ එයාගේ මහත්යව බලන්න. ඒත් මේක එයා කරපු ලොකුම වැරැද්දක්. මොකද මේ භයානක සතා එයාගේ පිටිපස්සෙන් කැලෑමැදින් එලවන්න පටන් ගන්නවා. මෙහෙම දුවන ගමන් ඇෂ්ලි එතන තියෙන වලක හැංගෙනවා. කලින් බිග් ෆුට් දැකලා බය වෙච්ච මිනිහයත් මේ වල ළඟට එනවා. බිග් ෆුට් මේ වල ළඟට ආවට පස්සේ මුලින්ම අල්ලගන්නේ අර මිනිහයව. එයාගේ මූණ සම්පූර්ණයෙන්ම ඉරලා දානවා. ඇෂ්ලි මේ අවස්ථාවෙන් හොඳට ප්‍රයෝජනය අරගෙන එතනින් පැනලා යන්න හදනවා. ඒත් බිග් ෆුට් එයාගේ අතේ තියෙන ඊතලයක් පාවිච්චි කරලා ඇෂ්ලි විම දාලා එයා උස්සගෙන යනවා. එහෙම යන අතරතුරේ බිග් ෆුට් සිහි නැතුව වැටිලා ඉන්න මැක්ස්වෙල් අඳුනගෙන එයාව මරලා දාන්න හදනවත් එක්කම තම ජීවතුන් අතර ඉන්න බීටි එක පාරටම බිග් ෆුට් කේ කතකට වෙඩි තියනවා. ආපහු වෙඩි තියන හදනවත් එක්කම බිග් ෆුට් ඇවිල්ලා එයාට ගහලා එයාවත් බිම දාලා ඊට පස්සේ ඇදගෙන යනවා. ඊට පස්සේ අමුතු ගෑනු කෙනෙක් ඇවිල්ලා කැලෑ වැටිලා ඉන්න මැක්ස්වෙල්ව එයාගේ විල්බැරෝක පටවගෙන අරගෙන යනවා. එයා වෙන කවුරුවත් නෙවෙයි අර පොලිස් නිලධාරියා කියපු කැලෑවේ ජීවත් වෙන අමරණීයම ගෑනු කෙනා. පස්සේ එයා මැක්ස්වෙල් අරගෙන ඉන්නේ එයාගේ භයානක කෙතිට්ට. සිහි නැති වෙලා ඉන්න මැක්ස්වෙල් ඇඳක් උඩින් තියලා ඊට පස්සේ එයාගේ අමුතු ඖෂධ වලින් ප්‍රතිකාර කරන්න පටන් ගන්නවා. ඒ අතරතුරේ අපිට පෙන්නනවා ෂෙරීෆ්ගේ නියෝජ්‍ය නිලධාරියා කියපු ගෝත්‍රයේ පැවැත්වෙන උත්සවයට සහභාගී වෙන ෂෙරීෆ් යනවා. ඊට පස්සේ එයාලගේ ඉන්න පූජකයා මොනවද යාඥාවක් කියන පටන් ගන්නවා. එහෙම යාඥාවක් කියවලා අමුතු ඖෂධයක් දෙනවා ෂෙරීෆ්ට බොන්න. එයා අකමැත්තෙන් වුණත් ඒක බොනවා. ඊට පස්සේ දකින්නේ එයාගේ ඉස්සරහා ඉන්න නියෝජ්‍ය නිලධාරියා නිකන් ආවේශ වුණා වගේ අමුතු විදියට ඉන්නවා. එයා දකින්න මේ කූඩාරම ඇතුලේ අමුතු කළු පාට ආත්මයක් නට නටා ඉන්නවා. ඊට පස්සේ ෂෙරීෆ් දකින්න අර ගෑනු කෙනාගෙන් මේ පූජකයා පිළිකාව අයින් කරනවා. ඉතින් ෂෙරීෆ්ට ඒ දිහා බලාගෙන ඉන්න බැරි හින්දා කූඩාරමෙන් එළියට එනවා. ඒ අතරේ අපිව අරගෙන ඉන්නේ අඳුරු ගුහාවක් ඇතුළට. එතෙන්දී බිග් ෆුට් අර ගෙන ආපු මිනිස්සු වහල් විදිහට තියාගෙන ඉන්නවා කියලා අපිට පේනවා. එතන මැරිච්ච විකෘති වෙච්ච මලසිරු කීපයකුත් ඒ වටපිටාවේ වැටිලා තියෙනවා. ඇෂ්ලි යාට යන්න දෙන්න කියලා බිග් ෆුට් ආයාචනා කරනවා. එත් මුර්ගයට තියෙන අමුතුම අරමුණු. එයා මුලින්ම බීටීව පිහියක් අරගෙන පිහියෙන් ඇනලා කපලා හදවත එළියට ගන්නවා. ඊට පස්සේ මේ භයානක මුර්ගයා එන්නේ ඇෂ්ලි ළඟට. ඊට පස්සේ එයා ඇෂ්ලිගේ ඇඳුම් අයින් කරන්න හදනවා. එයාට ඇෂ්ලි ගැන අමුතුම හැඟීමක් තියෙනවා. ඒක තමයි එයා මුලින්ම ඇෂ්ලිව මැරලා දැම්මේ නැත්තේ. එක්කෝ එයා ඇෂ්ලිට ආදරය කරනවා. එහෙමත් නැත්නම් එයාට ඕන ඇෂ්ලිත් එක්ක එකතු වෙන්න. පවිනිත උදේ පාන්දර මැක්ස්වෙල් එයාගේ කුටිය ඇතුලේ අවදි වී තියා දකිනවා එයා ළඟ වාඩි වෙලා ඉන්න ෂෙරීෆ්. ෂෙරීෆ් දැන් සම්පූර්ණයෙන්ම ඇඳ පැළඳගෙන ඉන්නේ හරියටම ස්වදේශික ඇමරිකානුවෙක් විදියට. එයා දැන් මේ මිත්‍යා විශ්වාස හැම දෙයක්ම විශ්වාස කරනවා කියලා අපිට පේනවා. ෂෙරීෆ් ඊට පස්සේ පැහැදිලි කරනවා මේ කැලෑවල ජීවත් වෙන පුරාණ ජීවියෙක් වෙන බිග් ෆුට් ඇෂ්ලිව පැහැරගෙන ගිහිල්ලා කියලා. ඒ වගේම බිග් ෆුට්ගේ අතකට වෙඩි වැදිලා තුවාල වෙලා තියෙනවා කියලා ෂෙරීෆ් කියනවා. ඒක එයාට කියලා තියෙන මේ කැලෑ ජීවත් වෙන වයසක ගෑනු කෙනා. ඉතින් දැන් මේ සතාගේ අත තුවාල වෙලා තියෙන හින්දා මේ අවස්ථාවෙන් ප්‍රයෝජනයක් අරගෙන මේ සතාට පහර දීලා ඇෂ්ලිව බේර ගන්න ඕන කියලා තමයි ෂෙරීෆ් කියන්නේ. ඒත් බිග් ෆුට් එක්ක සටන් කරන්න යාළට තුවක්කු අරගෙන යන්න විදියක් නැහැ. මොකද බිග් ෆුට් තුර තියලාම වෙඩි බෙහෙත්වල සුවඳ දැනෙන හින්දා. ඊට පස්සේ මේ අద్భుත සතාව මරන්න පාවිච්චි කරන්න පුළුවන් ආයුධ එයාලා සූදානම් කරනවා. ආයුධ ටික සූදානම් කළා හවරෙල මුපද්දු බෙහෙත් වර්ගයක් අරගෙන එයාලගේ අඟපත පුරාම ගා ගන්නවා. එයා එහෙම කරන්නේ අර බිග් ෆුට් කියන අద్భుත සතාට එයාලගේ ඉව දැනෙන්නේ නැති වෙන්න. ඊළඟට මෙයාලා දෙන්න මෙතනින් පිට වෙලා යති අර වයසක අద్భుත ගෑනු කෙනා රබානකට තට්ටු කර කර මොනවද කියන්න පටන් ගන්නවා. ඊට පස්සේ අපිට අවහු පාරක් පෙන්නන්නේ ගුහාව ඇතුළේ ඉන්න බිග් ෆුට්. එයාට සද්දයක් ඇහිලා එයා කේන්තියෙන් එළියට යන්නේ සද්දේ මොකද්ද කියලා බලන්න. ඒ අතරේ ගුහාව ඇතුළේ ඉන්න ඇෂ්ලි මේ වානරයා ගැට ගහලා තියෙන බැමි නිදහස් කරගන්න උත්සාහ කරනවා. වානරයෙක් ගැට ගහපු මේ බැමි ඇෂ්ලිට නිදහස් කරගන්න වැඩි වෙලාවක් යන්නේ නැහැ. ඊට පස්සේ එයා ඇඳුම් ටිකකුත් අරගෙන එතන තියෙන තුවක්කුකුත් අරගෙන ගුහාවෙන් පිට වෙලා යනවා. අනික් අතරේ හෙල්ලත් අරගෙන ඇෂ්ලිගේ මහත්තයා ෂෙරීෆ් කැලේ ඇතුළට එනවා. ඊට පස්සේ ෂෙරීෆ් මැක්ස්වෙල්ට කියනවා ඔයා ගිහිල්ලා ඔයාගේ නෝනව බේරගන්න කියලා. බිග් ෆුට් එක තනියම සටන් කරනවා කියලා හිතාගෙන මැක්ස්වෙල් එතනින් යනවා. මේ විදිහට දෙන්නම දෙපැත්තට බෙදලා යද්දී ෂෙරීෆ්ට එක පාරටම දැනෙනවා බිග් ෆුට් ඉන්නවා කියලා. ඉතින් එයා ගොඩාක් බය වෙනවා. ෂෙරීෆ් එයාගෙන ආපු හෙල්ල පැත්තකට විසිකලා තුවක්කුව අතට අරගනවා.
ඒ වුණාට එයාට වෙඩි තියන්න හම්බෙන්නේ නැහැ. බිග්ෆුට් ඇවිල්ලා එයාගේ බෙල්ල හපා කනවා. ෂෙරිෆ් කෑ ගහන හඬ ඇහිලා මැක්සෙල් වගේම ඇෂ්ලි ඒ පැත්තට දුවන්න පටන් ගන්නවා. හැබැයි ඇෂ්ලි තමයි මුලින්ම තුවක්කුවත් අරගෙන එතෙන්ට එන්නේ. වැටිලා ඉන්න ෂෙරිෆ්ගේ අප්‍රාණික සිරුර ළඟ බිග්ෆුට් හිටගෙන ඉන්නවා. ඇෂ්ලි එයාට වෙඩි තියන්න පටන් ගන්නවා. වට කීපයක්ම ඇෂ්ලි වෙඩි තිබ්බත් එකක්වත් බිග්ෆුට්ට වදින්නේ නැහැ. බිග්ෆුට් ඇෂ්ලිව ගණන් ගන්න නැතුව එතනින් යනවා එයාගේ ඊළඟ සතුර හොයාගෙන. ටික වෙලාවකට පස්සේ මැක්සෙලුත් එතෙන්ට එනවා. දැන් දෙන්නට දෙන්න දැක්කට පස්සේ මේ චෝඩුවට ගොඩක් සතුටුයි. ඒ වුණත් ඇෂ්ලිට හිතන්න තවත් ගොඩක් දේවල් තියෙනවා. ඉතින් එයා බිග්ෆුට් පිටිපස්සෙන් කැලේ ඇතුළට ගිහිල්ලා එයාට කීප වතාවක්ම වෙඩි තියෙනවා. පස්සේ ඇෂ්ලි එයාගේ මහත්තයත් එක්ක ආපහු යන අතරේ මේ මහා භයානක මුර්ගයා වේදනාවෙන් කෑ ගහනවා අපට ඇහෙනවා. මේ සතා දැන් ඉන්නේ ගොඩක් තරුණු විදියට තුවාල වෙලා. ඒත් එයා මේ සටන අතරින් කැමති නැහැ. දැන් මේ කට්ටිය දෙන්නම මේ භයානක මුර්ගයා තරහ ගස්සලා තියෙන්නේ. ඉතින් මේක මැක්ස්වෙල්ට තේරුණාට පස්සේ එයා තීරණය කරනවා බිග්ෆුට්ගේ අවධානය වෙන පැත්තකට යොමු කළා. මුලින්ම ඇෂ්ලිව බේරගන්න එයා ඇෂ්ලිට කියනවා දුවන්න කියලා. ඒ කොහොම වුණත් ඇෂ්ලි කැමති නැහැ එයාව දාලා යන්න. ඇෂ්ලි කියනවා මට යන්න බෑ කියලා. ඒත් මැක්ස්වෙල් මතක් කරලා දෙනවා අපේ පුතාව බලාගන්න ඔයා අනිවාර්යයෙන්ම ජීවිතේ රැකගන්න ඕන කියලා. ඊට පස්සේ ටිකක් ඈතින් ඉන්න බිග්ෆුට් මෙයාලට කිප්පු වෙන්න පටන් ගන්නවා. ඇෂ්ලි අකමැත්තෙන් වුණත් එතනින් පැනලා දුවනවා. මේ භයානක මුර්ගයා ටිකෙන් ටික මැක්ස්වෙල් ළඟට කිට්ටු වෙති. මැක්ස්වෙල් ෂෙරිෆ්ගේ තුවක්කුව පාවිච්චි කළා. එයාගේ පපුවට වෙඩි තියෙනවා. දැන් මැක්ස්වෙල් අතේ තියෙන පිස්තෝලේ උණ්ඩ ඉවරයි. ඊට පස්සේ එයා කරන්නේ පොරව කරකවලා බිග්ෆුට් පැත්තට විසිකනවා. ඒත් බිග්ෆුට් දක්ෂ විදියට මේ පොරව පාර මගහරිනවා. දැන් ඉතින් එයාට කරන්න දෙයක් නැති හින්දා මැක්ස්වෙල් දිගටම දුවන්න පටන් ගන්නවා. එයා බයෙන් දුවති කැලෑවේ අටවපු වලස් හූල්කට එයාගේ කකුල අහුවෙනවා. මේ හින්දා මැක්ස්වෙල් ගොඩාක් අසරණ වෙනවා. දැන් ඉතින් එයාට දුවන්න විදිහකුත් නැහැ. එයා ඊටත් වඩා ඉන්නේ ලොකු වේදනාවක. එයා උත්සාහ කරනවා එතනම වැටිලා තියෙන හෙල්ලේ අතට අරගන්න. ඒක එයාට අතට ගන්නත් බෑ. බිග්ෆුට් ඊට පස්සේ මැක්ස්වෙල් ළඟට ඇවිල්ලා එයාත් එක්ක සෙල්ලම් කරන්න පටන් ගන්නවා. අර උගුලේ තියෙන චේන් එක අතට අරගෙන ඒකෙන් ඇදලා මැක්ස්වෙල්ට ඇති කරන්නේ ලොකු වේදනාවක්. මේ විදිහට උගුලේ තියෙන චේන් එකෙන් බිග්ෆුට් අදිට වෙලාවේ මැක්ස්වෙල්ගේ කකුල හිර වෙලා තියෙන උගුලෙන් මැක්ස්වෙල් නිදහස් වෙනවා. අපේ වීරයාට පුළුවන් වෙනවා හෙල්ලේ අල්ලගන්න. මේ ගැන දන්නේ නැතුව බිග්ෆුට් මැක්ස්වෙල් ළඟට කිට්ටු වෙන්නේ යාව මරලා දාන්න. මේ අවස්ථාවෙන් ප්‍රයෝජනය ගන්න මැක්ස්වෙල් එයාගේ අතේ තියෙන හෙල්ලෙන් බිග්ෆුට්ගේ පපුවට දිගටම ඇන්නට පස්සේ බිග්ෆුට් ඇදගෙන වැටෙනවා. ඊළඟට මැක්ස්වෙල් එතෙන් තියෙන ලොකු ගලක් අරගෙන බිග්ෆුට්ගේ ඔළුවට ගහලා යාව මරලා දානවා. ඒත් එක්කම ඇෂ්ලි එතෙන්ට දුවගෙන එනවා. දැන් මේ දෙන්නටම ගොඩාක් සතුටුයි. එයාලා දෙන්න හිතාගෙන ඉන්නේ මේ ප්‍රශ්නෙන් එයාලා ගැලවුණා කියලා. කොහොමුණත් මැක්ස්වෙල් ගහක් මුලට වෙලා විවේක ගන්න වෙලාවේ හදිස්සියේම ඊතල වගයක් ඇවිල්ලා මැක්ස්වෙල්ට වදිනවා. චිත්‍රපටය ඉවර වෙන කලින් මැක්ස්වෙල් දිහාවට දැවැන්ත බිග්ෆුට්ලා 3 දෙනෙක් වෙනවා අපිට පේනවා. ඒ කියන්නේ මේ පළාතේ බිග්ෆුට්ලා එක්කෙනෙක් නෙමෙයි ගොඩාක් ජීවත් වෙනවා. දැන් එයාලගේ භීෂණේ එයාලගේ පාලනය ආරම්භ වෙලා තියෙනවා කියලා අපිට පේනවා. ඒත් එක්කම තමයි මේ චිත්‍රපටය අවසන් වෙන්නේ.